හරි යාළුවනේ ඉතින් good morning කියලා හැමෝටම ආරාධනා කරනවා අපේ තවත් වීඩියෝ එකකට. ඉතින් ඔයගොල්ලන්ට අද මම කියා දෙන්න යන්නේ ඩවුන්ලෝඩ් කරගන්න බැරි වීඩියෝ අනිකුත් ෆයිල්ස් එහෙම ඩවුන්ලෝඩ් කරගන්න ක්‍රමයක් ගැන. ඉතින් අපි මේකට පාවිච්චි කරන්නේ මේ 1DM කියන ඇප්ලිකේෂන් එක. ඉතින් මේක ඔයාලට Play Store එකට ගිහිල්ලා 1DM කියන සර්ච් එකක් දාලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේ එන ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කරගන්න. ඊට පස්සේ ඔයාලට දැන් ඩවුන්ලෝඩ් කරගන්න ඕන ෆයිල් එක තියෙන වෙබ්සයිට් එක තියෙනවානේ. ඒ වෙබ්සයිට් එකට යන්න ඕනේ. ඉතින් මම තෝරගත්ත මෙන්න මේ වෙබ්සයිට් එක. මේකෙදී ඔයගොල්ලන්ට free movies බලන්න ඒවා පුළුවන්. මේක ඔයගොල්ලන්ට බෝනස් ට්‍රික් එකක්. ෆිල්ම් ඕන එකක් බලන්න ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් කියලා තමයි ගොඩක් අය කියන්නේ. ඒනොට මේකෙන් ෆ්‍රී ඩවුන්ලෝඩ් කරන්න නම් බෑ. මං ඇයි කියලා ඔයගොල්ලන්ට පෙන්නන්නම් දැන්. මෙන්න මේක මම පොඩ්ඩක් දාලා ඔයාලට පෙන්නන්නම්. හරි. මෙන්න මෙහෙම තමයි ඉන්නේ. ඉතින් මේ තියෙන්නේ මේ ෆිල්ම් එක දැන් ආපු තැන. මෙතන තියෙන watch now කියලා සහ download කියලා. අපි මේ download කියන බටන් එකට යවුවොත් බලන්න වෙන දේ ඇඩ් එකක් ප්ලේ වෙවි තියෙනවා. කොයි වෙලාවකවත් මේක download නම් වෙන්නේ නැහැ. ඔන්න වගේ එක එක ඇඩ් වෙනවා විතරයි. ඉතින් ප්ලේ වෙන්නේ නැහැ අතට. හරිද? ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන මේ watch now කියන එක දෙන්න. දැක්ක watch now දුන්නත් ඉන්නේ නැහැ. ඉතින් අපිට තියෙන්නේ දැන් මෙතනට ආවට පස්සේ මෙන්න මේ තියෙන උඩ තියෙන link එක තියෙනවනේ. මේක copy කරගන්න. මේක copy කරගෙන එන්න අර 1DM කියන application එකට. මේකට ඇවිල්ලා මෙතන තියෙනවනේ මේ ලෝක ගෝලයක් වගේ මෙන්න මේක. අන්න ඒකට ක්ලික් කරන්න. ඒක ක්ලික් කරලා මේ උඩ තියෙන link එක දාන්න තියෙන තැනට දාන්න. මේක නම් සාමාන්‍ය web browser එකක් වගේ. ඔන්න ඔය link එකට දාන්න. දැම්මට පස්සේ ඔයාලට පෙන්වන්න ඇති වෙන්නේ මෙතන අර කලින් තිබ්බ වෙබ් පේජ් එක හැම ලෝඩ් වෙනවා. මේ උඩ තියෙන play button එකක් තියෙනවා පේනවා. අන්න ඒක ක්ලික් කරන්න. එතකොට ඔයාලා මෙන්න මේ වගේ site එකකට ඇවිල්ලා මේ වීඩියෝ එක බලන්න පුළුවන්කම තියෙනවා. හැබැයි download කරන්න පුළුවන්කම නැහැ. මෙතන download කියන එක විපුවොත් පේනවා ඇති මෙතන යටින් වැටෙනවා ad blocker කියලා. ඒ කියන්නේ මේකෙන් ad එහෙම තියෙන ඒවා block වෙනවා. මේ 1DM කියන application එක. ඉතින් මෙතන දැන් ඔයාලට පෙන්වන්න ඇති මේ download කියන බටන් එක දැන් 3 කියලා තියෙනවා මෙතන මේ 3 කියලා දාලා තියෙන. අන්න එතන ක්ලික් කරලා බලන්න. මෙතනට වැටෙනවා මේක මේ වෙබ්සයිට් එක ඇතුලේ තියෙන ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් ෆයිල්ස් ජාති සෙට් එක මෙතනට වැටෙනවා. දැන් මෙතන පළවෙනි මේක තියෙන්නේ ෆිල්ම් එක. දෙවෙනි එක තියෙන්නේ ඒකේ දෙවෙනි කොටස. ඕගොල්ලන්ට පුළුවන් මෙතනින් ඩවුන්ලෝඩ් කියන එක ඔබන්න. මෙතන තියෙනවනේ මේ 1.16 GB කියලා තියෙන එක. මෙන්න මේක තමයි ෆිල්ම් එක. ඉතින් මේක වාට මේ ඩොට් එක ක්ලික් කරලා මෙතන ඩවුන්ලෝඩ් තියෙනවනේ. ඩවුන්ලෝඩ් දීපු ගමන් මේක මෙන්න මේ මහනවා ස්ටාර්ට් වෙන්න. කොහාටද ඩවුන්ලෝඩ් කරන්නේ කොහොමද එන්න ඕනේ කියලා ඒ විස්තර ටික. මෙතන ස්ටාර්ට් දීපු ගමන් ඩවුන්ලෝඩින් වෙනවා. මෙතන ඩොට් තුන ක්ලික් කරලා ඔයාලට පුළුවන් මේක ඩවුන්ලෝඩ් වෙන්නේ කොහාටද කියලා බලන්න. දැන් මෙතන තියෙනවා මේ return to 1DM කියලා. මේ ක්ලික් කරලා පස්සේ ඔයාව ආපහු මෙතනට එනවා. දැන් ඔයාලට පේනවා මෙතන පුටම තියෙනවා අර අපේ ඩවුන්ලෝඩ් වෙන ෆයිල් එක. ඉතින් මේක කෑලි 3-4කට කැඩි තමයි ඉන්නේ අර නිකන් අර ඉන්ටර්නෙට් ඩවුන්ලෝඩ් මැනේජර් එකේ වගේ PC වල. ඒ වගේ තමයි මේකෙත් තියෙන්නේ. මේකේ තව වැඩ කැඩි තියෙනවා. ඉතින් මම ආපහු බ්‍රවුසර් එකට පොඩ්ඩක් ගිහින් පෙන්නනවා ඔයාලට මේ ඩොට් එක ක්ලික් කරලා මෙතන තියෙනවනේ බ්ලොක් ඇඩ්ස් එහෙම. මේ ඇඩ් එහෙම බ්ලොක් කරන්නත් පුළුවන් මේක මෙන්න මේ වගේ. හොඳටම ඇඩ් නම් හොඳටම බ්ලොක් වෙනවා සුපිරි. සහ ඩාර්ක් මෝඩ්. ඔයගේ save page, print page. ඔයගේ ගොඩක් මේක ඔප්ෂන්ස් තියෙනවා. ඇත්තටම මේක පාවිච්චි කරලා බලන්න ගොඩක් හොඳයි ඩවුන්ලෝඩ් කරන්න. අද වීඩියෝ එක ගැන ඔයගොල්ලෝ මොකද හිතන්නේ? කමෙන්ට් එකක් දාගෙන යන්න.